සිරස FM නිවාස ව්‍යාපෘතියේ තවත් නිවසක් සිරස FM ශ්‍රාවක පවුලක් වෙත ලබා දීම අද සිදු වුණා. මෙවර සිරස නිවහන පිරිනැමුනේ කලටුවාවල කීනගහවිල දිශාන ඉසන්සලා දියණිය වෙනුවෙන්. මෙම අවස්ථාවට සීමාසහිත කැපිටල් මහරජා සමූහයේ විද්‍යුත් මාධ්‍ය ව්‍යාපාර සමූහ අධ්‍යක්ෂ නීත්‍රා වීරසිංහ මහත්මිය ශ්‍රී ලංකා යුද හමුදාවේ 61 වන සේනාංකයේ සේනාධිපති මේජර් ජෙනරල් දම්මිහේ වගේ මහතා ඇතුළු පිරිසක් එක්ව සිටියා.